ආයිබුවන් මගේ යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා කෙන් හිතෝ YouTube channel එකට. අද මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ green animation එක PC එකක් නොමැතිව ඔයා mobile phone එකෙන් කොහොමද හදාගන්නේ, ඒ වගේම හදාගත්ත ඒ animation එක කොහොමද ඔයාගේ වීඩියෝ එකට add කරන්නේ කියලා මම අද කියලා දෙන්න යන්නේ. තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉල්ලමින් අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඒ වගේම වීඩියෝ එකක් දාපුවම ළඟටම ගෙන්වා ගන්න bell button එකට click කරන්න. දෙකක් අවශ්‍ය නම් පළවෙනි එක තමයි Pixellab කියන එක. අපි ඒකට යමු. ඒකට ගිහිල්ලා කරන්න තියෙන්නේ පළමුවෙන්ම අපේ channel එකේ මෙතන මොන background එක තිබ්බම ගැටලුවක් නැහැ. channel එකේ logo එක අපි මෙතන add කරගන්න ඕනේ. මෙතන මැදයකට යන්න. එතන මැදයකට ගියාට මෙතන import කියලා තියෙන්නේ. import යන්න import ගියාට පස්සේ මෙන්න මෙතනින් channel එකේ logo එක අපිට තෝරගන්න පුළුවන්. මම මෙතනින් තෝරගන්නවා. මෙන්න මේ විදිහට channel එකේ logo එක තෝරගන්න. තෝරගත්ත පස්සේ මෙන්න මෙහෙම එනවා. දැන් මේක කුඩා කරගමු. මේ විදිහට කුඩා කරගමු. කුඩා කරගත්තා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන channel එකේ නම අපි add කරනවා. දැන් test කියන එකට යන්න. test කියන එකට ගිහලා edit දෙන්න. edit දීලා මෙතන අපි type කරනවා තමන්ගේ channel එකේ නම. channel එකේ නම type කරා මම okay දුන්නා. ඊළඟ පල්ලෙහාට ගෙනල්ලා අර logo එක ආයෙම තියාගමු. අපි තියාගත්ත පස්සේ මේක size එක පොඩ්ඩක් වැඩි කරගමු. මෙන්න මෙහෙම size එක වැඩි කරගත්තා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකට අපි colors එකක් දා ගන්න ඕනේ. මම දාන්නම් කළු පාට දාලා okay කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන font කියලා තියෙනවනේ. font එකට යන්න. ගිහලා මෙතනින් ඔයා කැමති font එකක් තෝරගන්න. මම මෙන්න මේ විදිහේ font එකක් තෝරගන්න. ඊට පස්සේ okay දුන්නා. දුන්නාට පස්සේ මෙන්න මෙතන position කියන එකට දෙන්න. position කියන එකට දීලා මෙන්න මේක අපිට කැමති විදිහට හදා ගන්න පුළුවන්. මේ හදාගත්තා. හදාගත්තට පස්සේ මම ආයෙත් යනවා test වලට. test වලට ගිහලා edit වලට යනවා. ගිහලා type කරනවා channel එකේ නමට යටින් test එකක් add කරනවා. අන්නේ test එක මම මෙතන type කරනවා. මෙතන මම type කරන්න subscribe my channel කියලා. මම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම මම subscribe කරන්න. ඒ වගේ වීඩියෝ එකක් දාපුවම ළඟටම ගෙන්වා ගන්න bell button එක click කරන්න. ආයෙත් මම මේකේ size එක පොඩ්ඩක් හදා ගන්න. size එක පොඩි කරගන්නම් මේක. size එක පොඩි කරගෙන okay දුන්න. ඊට පස්සේ මේකට මම පාටක් දානවා. මම මේකට දාන්නේ කළු පාට. ඒ වගේම මේකට මම font එකක් add කරන්නම්. මෙන්න මේ විදිහට font එකක් මම add කරා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ position කියන එක යන්න ගිහලා එතනම තමයි මේක අපි හදාගමු. උඩට පල්ලෙහාට කරලා මේක හදාගමු. ඊට okay දෙන්න. දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට හදාගත්ත. දැන් මේක අපි save කරගන්න. save කරගන්න කලින් මතක තියාගන්න මෙන්න මෙතන තියෙනවා යට අවසානයේ තියෙන දෙවෙනි එක මෙන්න මේ කොටු දෙකක් උඩ තියෙන ඒකට යන්න. ඒකට ගිහලා මෙන්න මෙතන තියෙනවා දැල් තියෙන එක. අන්න ඒක ඔබ ඊට පස්සේ මෙන්න මේ විදිහට හැදෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන save දෙන්න. save දීලා save කරන්න කලින් මෙතන quality එක කියන තැන click කරලා default තියෙන එක අයින් කරලා මෙතන ultra කියන එක දින save කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ යන්න ඕන අපි අපේ අනිත් app එකේ තමයි kind master කියන app එකට යන්න. ඒ app එකට ගිහලා අලුත් project එකක් open කරගන්න. ඊට පස්සේ මම මෙන්න එක තෝරාගත්තා. ඊට පස්සේ කරන්න ඕන media යන්න. media කියලා අර green animation එක අපි මෙතෙන්ද දාගමු. මම ඒක මෙන්න මෙහෙම දාගන්නවා. දාගත්තට පස්සේ කරන්න තියෙන්නේ ආයත් layer යන්න. layer ගිහලා image යන්න. image ගියට පස්සේ අපි ඉස්සලා හදාගත්ත එක මෙතන add කරගන්න ඕන. මෙන්න මේ විදිහට මම ඒක add කරගන්න. මෙන්න මේ විදිහට අපි size එකේ මේක හදාගමු. මම පොඩ්ඩක් low කරගන්න. දැන් පොඩ්ඩක් මම මේක කුඩා කරගන්න. ඊට මෙන්න මෙතන දෙන්න. ඊළඟ මේක okay කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මේක අපි ආයෙත් හදාගමු පොඩ්ඩක් මෙහෙම මැදට කරලා. හරි ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ කුඩා ආපහු click කරන්න. click කරන මේ in animation කියන එකට යන්න. ගිහලා එතනින් slide up කියන එක දෙන. slide up කියන එක දීලා speed එක මෙන්න මේ විදිහට හදාගමු. slide up කියන එක දීලා
ඒක ඕකේ කරමු. හරි ඊට පස්සේ මේක අවසානට එනවා. අවසානට මේක පල්ලෙට යන තැනින් මේක නවත්ත ගන්න ඕන. එන්න මෙතනින් පල්ලෙට යන ඊට පස්සේ ආයත් කරන්න ඕන මේක ක්ලික් කරලා මෙතන තියෙන out animation කියලා අන්නේ කරන්නේ ඒකට ගිහලා slide down කියන එක දෙන්න දීලා ඒකත් ස්පීඩ් එක මේ ගන්න හදාගමු. හදලා ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ බලමු මේක ප්ලේ කරලා අපි ඔයාලා ස්පීඩ් එකේ මේක හදාගන්න. මොකද මම ස්පීඩ් එක හදන්නේ නැහැ හරියට. මොකද වීඩියෝ එක ගොඩක් දීප් වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක අපි සේව් කරගමු. මම මෙන්න මෙහෙම සේව් කරගන්නවා මේක. ඊට පස්සේ මම කියලා දෙන්නම් මේක වීඩියෝ එකට ඇඩ් කරන්න කියලා. සේව් වුණා. දැන් කරන්න තියෙන්නේ මම දැන් යනවා මගේ අනිත් ඇප් එකට. ඒ තමයි powerdirector කියන එක. ඒක ඕපන් කරගන්නවා. ඒක ඕපන් කරගෙන new project කියන එක යනවා. ගිහිල්ලා මම මෙන්න මේක තෝරගන්නවා. ඊට පස්සේ මගේ මම නිකන් ස්ක්‍රීන් රෙකෝඩ් කරපු එකක් ගන්නම් මෙතෙන් අරගෙන මෙන්න මෙහෙම ඇඩ් කරන්න. මේ විදිහට මම ඇඩ් කරා. ඇඩ් කරාට පස්සේ මේකට මම කොහොමද මේ අපි හදපු ඇනිමේෂන් ඇඩ් කරන්න කියලා දෙන්න. ඊට පස්සේ යන්න මෙන්න මෙතන මේ පොත්තක් වගේ තියෙන කොටු දෙකක් තියෙන අන්න ඒක ඔබන්න ඒක ඔබලා ඉමේජ් වලට යන්න. ඉමේජ් වලට ගිහලා මෙතන වීඩියෝ කියන එකට යන්න. වීඩියෝ එකට ගිහිල්ලා මෙන්න මේ තියෙනවා අපි හදපු මේක මෙතන ඇඩ් කරගමු. මෙන්න මෙහෙම ආවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක මෙන්න මම ලෝ කරගන්න. ලෝ කරගත්ත පස්සේ මෙන්න මෙතන පැන්සලේ මකුට ලකුණු තියෙන එක දෙන්න දීලා මෙතන තියෙනවනේ ක්‍රෝමා කී කියලා අන්න ඒක දෙන්න පීතලයක් වගේ එකපාරක් මේක ඔබන්න ක්‍රෝමා කී කියන එක ඔබලා මෙන්න මේ අර green animation උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ආයත් මේක ඔබන්න. ඊට පස්සේ මේක තනිතන උඩටම ඒක 100% පිරෙන්න දාලා මෙතනින් ඕකේ දෙන්න. ඊට පස්සේ මම මේක දැන් ප්ලේ කරලා පෙන්නන්න. ඒක ඕපන් කරලා මෙන්න මේ විදිහට වැටෙනවාට කැමති තැනකට මේ ඇනිමේෂන් එක ලොකු කුඩා කරලා දාගන්න පුළුවන්. මෙන්න මෙහෙම දාගන්නවා නම් එහෙමකට ඕනම තැනකට දාගන්න පුළුවන් මේ ඇනිමේෂන් එක. ඒ වගේ ඇනිමේෂන් 3-4 මේක තැන් වල ඇඩ් කරගන්න පුළුවන්. එතකොට වීඩියෝ ප්ලේ වෙද්දී වෙලා එක ටයිම් එකට ඒ ඇනිමේෂන් එක ප්ලේ වෙනවා. වීඩියෝ හොඳයි කියලා හිතනවනම් ලයික් කරන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. කමෙන්ට් කරන්න. මොකක් හරි තේරෙන්නේ දෙයක් තියෙනවනම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මම හැම එකම රිප්ලයි කරනවා. තාමත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ දාපු ගමන් ළඟටම ගෙන්වා ගන්න බෙල් බටන් එක ක්ලික් කරන්න. සියලුම දෙනාට සුබ දවසක්.